වෙඩින් එකකට කරපු ලස්සන සාරි ජැකට් එකක්. ඉස්සරහා ප්‍රින්සස් ලයින් දාලා තිනවා. මෙතන ඉඳන් අපි වෙල්බෝන් යොදාගෙන තියෙනවා. ෆ්‍රන්ට් එකට මේ විදිහට ඕපන් එකක් තියෙනවා. එතකොට වී නෙක් එක දාලා තියෙන්නේ. අත උඩ පෆ් කරලා තියෙනවා. අත අගටත් රැලි කරලා මේ විදිහට අපි වර්ක් කරපු අර සාරියේ පොඩි බ්‍රේඩින් එකක් තිබ්බ. ඒකත් අපි අල්ලගත්තා. එතකොට බැක් එකට කොහොමද තියෙන්නේ කියලා අපි බලමු. බැක් එක තියෙන්නේ මේ විදිහට. මේ ඩිසයින් එකටම තමයි වර්ක් එක කරලා තිබුණේ නෙක් එකට. අපි ඒ විදිහටම ගත්තා. ඉතින් ලස්සනට කරලා තියෙනවා. ඉතින් ඔයාලටත් මේ විදිහේ සාරි ජැකට් මහන්න ඉගෙන ගන්න එන්නත් පුළුවන් මගේ ඇකඩමි එකට. මහලා ඕන නම් ඒත් මාව කන්ටැක්ට් කරගන්න මහලා දෙන්න. සාරි ජැකට් පාටි වෙයා හැම එකක්ම කරනවා. ඉතින් තවත් ලස්සන ජැකට් එකකින් අපි හමු වෙමු..